මේ උතුම් ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුලින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්මදානය සිදු කිරීම සඳහා සුමිත් ගම්ලත් මහතා දිස්නා ශ්‍රියානි මහත්මිය ඇතුළු දූදරු පිරිස විසින් මෙම ධර්මදානය සඳහා දායකත්වය දරා තිබෙනවා. උතුම් වූ ධර්මදානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තිය 2021 මැයි මාස 7 වන දිනට පරලොව සැපත් වී වසර 2ක් සපිරෙන පුංචිනෝනා සේනානායක ආදරණීය මෑණියන්ටත් ජී.ඒ. සුමතිපාල ආදරණීය පියාණන්ටත් එංගොනෝනා අමරසිංහ ආදරණීය සුදු අම්මා ඇතුළු 4 වර්ගයේ සියලුම ඥාතීන්ටත් ධර්මය දේශනා කරන උතුම් මීමුරේ ධම්මවංශ ස්වාමින් වහන්සේ ඇතුළුව සකල ලෝකවාසී සෑම සියලු දෙනාටත් මේ උතුම් ධර්මදේශනයට සවන් දෙන සෑම සියලු දෙනාටත් වහවහ නිවන අවබෝධ කර ගැනීමට මේ උතුම් ධර්මදානයෙන් ජනිත වන්නා වූ කුසල කර්මය හේතු වාසනා වේවා. සියලුම දෙනා මේ මොහොතේ පටන් උතුම් නිවනින් සැනසීම ලබත්වා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යෝචකෝ රාදමාරෝ තත්‍රතේ ඡන්தோ පහතබ්බෝතිති. මෙම ධර්මානුශාසනාව ප්‍රඥා නාලිකාව තුළින් විකාශනය කරවා ගනිමින් ලෝකට ධර්ම දානය දීම සඳහා අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ සදහැවර පින්වතුන් ප්‍රමුඛ ධර්ම ශ්‍රවණාබිලාසී සදහැවර පින්වතුනි, මේ සමාජය තුළ ආගම් පිළිබඳ විවිධ මත දරන අය ඉන්නවා. සමස්තයක් වශයෙන් ගත් කල ආගම පමණක්ම හරි අනිත්ව වැරදි කියන එකේ තමයි හැමෝම ඉන්නේ. එනිසා අපිට මේ ආගමික ග්‍රන්ථ පිළිබඳවත් යම් දැනුමක් තියෙනවා නම් හොඳයි දේශකින් වහන්සේලා වශයෙන්. බැවින් අපි මේ අනිකුත් ආගමික ග්‍රන්ථ පවා හදාරමින් ඉන්නේ. නමුත් ඒවා පිළිබඳව විවේචනය කරන්න ඕ හරි වැරදි කියන්න අපි කල්පනා කරන්නේ නැහැ. ඒ දර්ශනය කුමක්ද කියලා තේරුම් ගන්නවා. අපිට අයිතියක් තියෙන්නේ, හැකියාවක් තියෙන්නේ බෞද්ධ දර්ශනය තුළ තියෙන කරුණු පිළිබඳව හරි වැරදි පැහැදිලි කරන්න. බෞද්ධ දර්ශනයත් ප්‍රථම සංගායනාවෙන් පසු දෙවන තුන්වෙනි සංගායනාව ඔස්සේ මහායාන හීනයාන ඔස්සේ සහ මහා විහාර අබේගිරි ජේතවන කියන මේ බෙදීම් ඔස්සේ බෙදුණා කියන එකේ තේරුම මොකක් හරි ප්‍රශ්නයක් කියන එක. නැත්නම් මේක බෙදෙන්න දෙයක් නැහැ. ඇත්තනම් ආපහු ආයෙත් බෙදෙන එක අතහැරෙන එකයි ධර්මයේ පිළිගැනීම කියන එකෙන් වෙන්න ඕන. එතන මේ බඳු තත්වයන් තුළ බෞද්ධ අපි එකට කතා කරන්නේ පරම්පරාවල් කියලා, විහාර පරම්පරාවල් කියලා. එහෙම නැත්නම් ඒ පරම්පරානුගතව හෝ පාරම්පරික වශයෙන් එන්නා වූ කරුණු පැහැදිලි කිරීම තුලත් එකිනෙකට වෙනස් යම් මතිමතාන්තර පවතිනවා. එබැවින් මේවා තුලත් අපිට ගැඹුරින් හොයා ගැනීමට අවශ්‍ය අවබෝධයක් අපිට තියෙන්න වෙනවා. ඒ නිසා සවන් දීම වටහා ගැනීම යන්න අත්‍යවශ්‍ය කරුණක් වෙලා තියෙනවා මේ යුගයේදී. කවුරු හරි කියා දුන්න පමණකින් හෝ පොතේ තිබුණ පමණකින් නෙවෙයි, තේරුම් කරලා දුන්නාම හරිනම් Taman ළඟ සිදුවෙන දෙයක් නම් අන්නේ පැහැදිලිවීමෙන් තමයි තේරුම් ගන්න ඕන. මේ පිළිබඳව කරුණු සොයන අපි ත්‍රිපිටක ග්‍රන්ථ සියල්ලම පාහේ කියවමින් සංසන්දනය කරමින් වඩාත් නිවැරදි එක සොයමින් සිටිනවා සහ සමාජයට මේ විය නොහැකි දෙයි කියලා පැහැදිලි කරමින් සිටිනවා. අනේ වගේ සූත්‍ර 10ක් විතර තියෙන කොටසක් අරගෙන තමයි මම මේ පළවෙනි සූත්‍රයේ ගත්තේ.
ඉදිරියට ඉතිරි කාරණත් එකින් එක කාගේ හරි අනුග්‍රහ මගින් කියන්න. සංයුක්ත නිකාය නම් වූ ධර්ම ග්‍රන්ථයෙහි එක එක වග්ග පවතිනවා. ඒ එක එක ස්වාමීන් වහන්සේලා විමසූ සහ නැත්නම් එක එක කරුණු මුල් කොටගෙන සෝතාපට්ටි වග්ගය, සාරිපුත්ත වග්ගය ආදී වශයෙන්. ඒ වග්ග නැත්නම් වර්ගය තුල කරුණු 7ක් 8ක් 10ක ධර්ම දේශනා තියෙනවා. පැයකින් විතර සාමාන්‍යයෙන් විස්තර අරන් කරන්න පුළුවනි. පැය දෙකක් ගන්නවා නම් හොඳට විස්තර කරන්න පුළුවනි. ඒ වගේ ඔය මාර කියන පදයට සම්බන්ධ මාර සංයුත්තම කියලා කොටසක් තියෙනවා. ආරම්භක සූත්‍ර දේශනා 5ක් විතර අර 10 කොටස් 5ක් විතර තියෙන කාරණා මාර වලින් පටන් ගන්නෙ. එබඳු එකක් තමයි මම ඔබට මේ පැහැදිලි කරන්න සූදානම් වෙන්නේ. ඔබට පමණක් නෙමෙයි සමාජයට මම මේන් යමක් යෝජනා කරන්න කල්පනා කරනවා. ඔබට යෝජනා කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ඔබ අනුග්‍රහක බෞතුන් වහන්සේ මේවට සවන් දීම තුලයි තෝරා ගන්න ඇත්තේ. අතකෝ රාදයේන භගවා තේන උපසංකමේ. රාද භික්ෂුන් වහන්සේ තථාගතයන් වහන්සේ යම් තැනක දෙතෙන්ට එළඹුණා කියලා කියන්නේ. ඉන් පස්සේ ඉතින් ඊතර කොටස කියන්නම් එළමිලා තථාගතයන් වහන්සේ වැඳ එකක් පස්ස වැඩ ඉඳලා ආගිය තොරතුරු කතා කරලා ඊට පස්සේ කියනවා සාදුබන්තේ භගවා සංකිට්ඨේන ධම්මං දේශේතු. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට මේ ධර්මයේ සාරාංශ කරලා කියනවා නම් හොඳයි. යං අහම් භගවතෝ ධම්මං සුත්තා මම ඔබ වහන්සේගේ මේ ධර්මයේ අසා විශේෂයෙන් මතක තියාගන්න මේ පදය එදා ඒ අනුගමනීය ප්‍රතිපදාවලට ගිය හැමෝම ධර්මයේ අසා තමයි මේකට ගිහින් තියෙන්නේ. වර්තමාන සමාජයේ ධර්මයේ අසා නැතුව ප්‍රතිපදාවලට යන අය ඉන්න නිසායි මම ඔක් කියන්නේ. ඊට පසුව ධර්මං සුත්තා අසලා තේරුම් ගත්තෙන් පසුව කරන්න ඕන කාරණා ටික මෙතන පෙන්නනවා. ඒකෝ උපකට්ඨෝ අපමත්තෝ ආතාපි පහිතත්තෝ විහෙරෙය්‍ය යන්ත මේ වචන 5ක්. මේ 5 තමයි ඕනෑම කෙනෙකුට අනුගමනය කරන්න තියෙන ප්‍රතිපදාව. එතකොට මේ සාරාංශ වශයෙන් කෙටියෙන් බණ කියන්න කිව්වම තමයි තථාගතයන් වහන්සේ මම අර ඉස්සරලා කිව්ව ප්‍රකාශය කරලා තියෙන්නේ. යෝචකෝ රාග මාරෝ తත්‍ර ඡන්தோ පහතබ්බෝ ඡන්தோ පහතබ්බෝ ඡන්ද රාගෝ පහතබ්බෝ. රාදය මාරයා දන්නවද ඔබ? යමෙක් මාරයා යයි කියනු ලැබේද? ඒ මාරයාට තියෙන ඇල්ම එහෙම නැත්නම් ඡන්ද රාගය රාගෝ පහතබ්බෝ ඡන්ද රාගෝ පහතබ්බෝ දෙකක් පෙන්නනවා. අතහරින්න. පහතබ්බෝ කියන එකේ තියෙන බහා තබන්න ඉවත් කරලා දාන්න. ඊළඟට අහනවා ප්‍රාදේ කවුද මේ මාරයා කියන්නේ? එතනින් පස්සේ මුදුන් වහන්සේ තමයි මාරයා පැහැදිලි කරන්නේ. මෙන්න මෙතන තමයි අපට අවශ්‍ය ධර්ම කාරණයට යන්න බැරුව මේ සමාජයේ හිර වෙලා ඉන්නේ. වන්දයත් පාරම්පරික අර මම කිව්ව ගුරුකුලවල පැහැදිලි කිරීම වල පවතිනා විවිධත්වයක් තියෙනවා. ඒ සියල්ල හරි කියලා හිතන් ඉන්නවා. ලියන්න පුළුවනි, කියන්න පුළුවනි, පාඩම් කරන්නත් පුළුවනි. අනුගමනීය ප්‍රතිපදාවට ගියාපුවාම අවශ්‍ය දේ වෙන්නේ නැත්නම් කොතන හරි අඩුවක් තියෙනවා. දැන් මේකේ තිබෙන්නේ කෙලින්ම රූපේකෝ රාග රාද తත්‍රේතේ ඡන්தோ පහතබ්බාති. වේදනාකෝ රාද తත්‍රතේ ඡන්தோ පහතබ්බෝති. සංඥාකෝ රාග తත්‍රතේ ඡන්தோ පහතබ්බෝති. සංඛාරාකෝ තේ රාග తත්‍රතේ ඡන්தோ පහතබ්බෝති. විඥානංකෝ රාද తත්‍රතේ ඡන්தோ පහතබ්බෝති. එතකොට මේ මායя කියලා තියෙන්නේ රූප වේදනා සංඥා සංකාර පහට. රූප වේදනා සංඥා සංකාර පහ වැරදි ආකාරයෙන් ගැනීම මායя කියලායි තියෙන්නේ. රූපේ ඕරාද මාරෝ. වේදනා කෝරාද මාරෝ. එනම් මේ රූප වේදනා සංඥා සංකා පහර තේරුම් අරගෙන ඒක මායя වෙන්නේ කොහොමද කියලා හොයන්න ඕන. මේකට හොඳ තැනක් තිබෙනවා තවත්.
මාරෝ මාරෝති බන්තේ උච්චති කිත්තාවතානකෝ බන්තේ මාරෝති උච්චති. ඒ තවත් හිමි නමක්. රාදම වෙන්න ඇති වෙනත් තැනක. රාද හුඟක් කන ඉන්නව තැන්වල. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මාරයා මාරයා කියලා කියනවා. මාරයයි පනවන්නේ මොන කාරණයක් නිසාද? තථාගතයන් වහන්සේගේ ඍජු පිළිතුර රාදේ යම් කෙනෙක් ළඟ පංච උපාදානස්කන්ධය තියෙනවා නම් මාරයා ඉන්නවා. දැන් ගැලපෙනවනේ. පංච උපාදානස්කන්ධයට තමයි මාරයා කියලා කියන්නේ. එහෙනම් පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධේ බවට පත් කිරීම මාරයා. මාරයාට බැඳීමයි. අපි බලමුකෝ තවත් ඕන නම් පදයක් අරගෙන ඔබ අපට සවන් දීලා තිබෙනවා නම් මම මේ සංයුත්නිකායේ මඤ්ඤමාන සූත්‍රයට හරි මාසයි. මේක මම දහසක වතාවක් විතර දේශනා කරලා ඉද සමාජයට. නමුත් ආදර්ශ පාඨය වශයෙන් මේක ගන්නවා හැම වෙලාවෙම. ඔය වගේ කෙටියෙන් ධර්ම දේශනා කරන්න කියලා වෙනත් කෙනෙක් කිව්වහම මඤ්ඤමානෝකෝ බික්ඛු බද්දෝ මාරස්ස කියලා කෙටියෙන්ම තනි වචනේ කියලා තියෙනවා. මේ තමයි ධර්මයේ තියෙන හොඳම කෙටිම වචන ටික. මඤ්ඤමානෝකෝ බික්ඛු බද්දෝ මාරස්ස අමඤ්ඤමානෝ මුත්තෝ පාපිමතෝ. මමත්වෙන් ගන්නේ නම් මාරයාට බැඳෙනවා, මමත්වෙන් නොගන්නේ නම් මාරයාගෙන් මිදෙනවා. එහෙනම් මේ පංචස්කන්ධයේ මාරයා වෙන්නේ නිකන් නෙවෙයි. මන්ට මමත්වෙන් ගැනීමෙන්. දැන් මේක රූපේකෝ රාගද කියලා සඳහන් කරලා නැති වෙන්නේ. මේක මෙතෙන්ට එන්න හරි අමාරුයි. එනිසා මම ඔබට පැහැදිලි කරන්නම් ඔබ සහ සවන් දෙන අය බලන් ඉන්න මේ සම. මාත් එක්ක එන්න මේ ගමන. අපිට සිංහල භාෂාවෙන් රූපය කියලා කතා කරන්නේ අපේ ශරීරයට. මේ අර්ථයෙන් පාලිය හදාරපු නැති අය රූප කියන වචනේ ශරීරයට ගන්නවා. ඔබ නොවුනත් මේ සමාජයේ තවත් ඉන්නවා පංචස්කන්ධය කියන්නේ ශරීරයට කියලා හිතන අය. නමුත් එතෙන් අපි එකඟ නොවන කාරණයක් තිබෙන්නේ ඔය සංයුත්ත නිකායෙම පවතින සත්තට්ඨාන කුසල සූත්‍රයේ. ඒකේ තථාගතයන් වහන්සේ තමයි වදාරන්නේ ඇස කන නාසය දිවකය කියන දොරවල් හයෙන් ගන්නා වූ අරමුණ තුල අරමුණ තුන කියලා නෑ එතන. නමුත් ඒකට අධ්‍යාහාරයෙන් ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. වේදනා හයක් හට ගන්නවා. සංඥා හයක් හට ගන්නවා. සංකාර හයක් හට ගන්නවා. විඥාන හයක් හට ගන්නවා කියලා තියෙනවා. වේදනා හයක් කියන්නේ විඳීම් හයක්. සංඥා හයක් කියන්නේ හැඳිනීම් හයක්. සංකාර හයක් කියන්නේ චේතනා හයක්. විඥාන හයක් කියන්නේ ඒ සංඥා වේදනා සංඥා සංකාර වලින් කෙරෙනු කරුණු හයක්. හයක් කොහෙද තියෙන්නේ? හයක් තියෙන්නේ ඇසේ කනේ නාසයේ දිවේ කයේ සිතේ දොරවල් හයේ. දොරවල් හයට මොනවද ගන්නෙ? අරමුණු. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම. ඒක රූප විතරක් නෙමෙයි රූප රූප. ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප, ධම්ම රූප. එහෙනම් මේ රූප මේ රූප රූප ශබ්ද රූප කියනා වූ රූප හය නිසා නවේද වේදනා හය හටගන්නේ. ඒ වේදනා නවේද සංඥාවෙන් හඳුරන්නේ. ඒ සංඥා අනුව නෙවෙයිද රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා හටගන්නේ. ඒ සංඛාර වලින් කරන්නේ ඒක තමයි. එවිට මේ රූප වලින්, වේදනා වලින්, සංඥා වලින්, සංඛාර වලින් සිදුවන දේ තමයි විඥාණයෙන් දැනගන්නේ. විඥානේ තනි එකක් නෙමෙයි. මේ ස්කන්ධ හතරෙන් සිදුනා වූ කාර්යය වෙනස් නොකරමින් හඳුනා ගැනීමට විඥාන කියනවා. දැන් එතකොට ඇසේ රූපය මුල් කොටගත් රූප වේදනා සංඥා සංකාර පහක්. කනේ ශබ්දය මුල් කොටගත් රූප ශබ්ද රූපය මුල් කොටගත් රූප වේදනා සංඥා සංකාර පහක්. නාසයේ දිවේ කයේ මේ විදිහට දොරවල් හයෙන්ම ආරම්මන හය මුල් කොටගත් රූප වේදනා සංඥා සංකාර පහක් කට ගන්නවා. දැන් ඒක ගැලපෙනවා නේද රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා කියන එකට. මම යෝජනා කරනවා පුළුවන් නම් ගලපන්න රූපේ ශරීරය කියලා අරගෙන තණ්හා හයට. දැන් මේ සත්තට්ඨාන කුසල සූත්‍රයට ගලපන්න පුළුවන් නම්. එහෙම නැත්නම් රූපේ කියන්නේ පඨවියාපෝ තේජෝ කියලා අරන් ගලපන්න. එහෙමත් කියනවනේ. පංචස්කන්ධ රූප කියන්නේ පඨවියාපෝ තේජෝ වේදනා සංඥා සංකාර නාම කියලා කියනවා. එහෙම නැත්නම් මෙහෙමත් මම කියන්නම්. තථාගතයන් වහන්සේ සම්මා සම්බෝධියටපත් වුණා. ඒ අවුරුදු 35 දී. එතකොට දැන් මේ එතන ඉඳලා 80 දක්වා ජීවත් වුණා. පංචස්කන්ධය කියන ශරීරය නම් බුදුන් වහන්සේ නම් මායාවෙන් මිදිලා නැහැ.
35 80 දක්වාම. නමුත් උන්වහන්සේ වදාරන්නේ අවුරුදු 35 තමන් පරිනිබ්බුතෝසෝ භගවා. පරිනිබ්බානාය ධම්මං දේශේති. උන්වහන්සේ අවබෝධයට පත් වෙලා ඉඳගෙනයි ධර්ම දේශනා කරන්නේ. උන්වහන්සේ මායාවෙන් මිදලා ඉන්නේ. එහෙනම් මායාවෙන් මිදීම කියන්නේ උපාදානයෙන් මිදීම නෙවෙයිද? අන්න එහෙම මේවා හැම එකටම ගැලපෙන්න වෙනවා. නැත්තම් බුද්ධත්වයේ ඔප්පු කරන්න බෑ අපිට. රූප කියන්නේ ශරීරය නම් එහෙනම් උන්වහන්සේ ශරීරයේ උපාදානයෙන් මිදලා නැහැ කියන එක. නමුත් කොහොමද පාලියෙන් පෙන්වන්නේ? සිත උපාදානයෙන් මිදුනේ. එහෙනම් බුද්ධත්න පෘථග්ජන පුද්ගලයා බුදුන් වහන්සේ හමු නොවන තාක්කල් සිත උපාදානයෙන් යුක්ත කරගනි. මොනවා ඔස්සේද? තමන් ගන්න ඕනෑම දෙයක් ඔස්සේ. පව ඔස්සේ, පින ඔස්සේ, ධානය ඔස්සේ. සමාජේ නම් උනේ එකයි. උපාදානය කරගනි. උපාදානය කරගත්තොත් සෝපාදානස්සකෝහං වච්ච උප්පත්තිම් පඤ්ඤාපේමි. උපාදාන සහිත නම් ඔබට උත්පත්ති පැනවෙනවා. ඒ උපාදානයට අනුව පාපේ උපාදානය, පිනේ උපාදානය හෝ ධානයේ උපාදානයට අනුව මරණින් එහා පැත්තට උත්පත්ති පැනවෙනවා. නොඅනුපාදානස්ස. උපාදාන නැත්නම් උත්පත්ති පනවන්නේ නැහැ. දැන් එහෙනම් මේ උපාදානයට බැඳීම තමයි මායයට බැඳීම. උපාදානෙන් මිදීම තමයි මායාවෙන් මිදීම. මම එහෙම යෝජනා කරනවා සමාජයට කල්පනා කරලා බලන්න. තේරුම් ගත්ත අයට ගැටලුවක් නැහැ. තවදුරටත් තේරුම් ගත්තේ නැති සහ අර වැරදි මතයක් මත පිහිටා ධර්ම දේශනා කරන දේශකින් වහන්සේලා පවා කල්පනා කරලා බලන්න. අපිට මේවා සම්බන්ධයෙන් වාද කරන්න, පරාජය කරන්න, දිනන්න මේ කිසිම ඕනකමක් නැහැ. ඕනකම තියෙන්නේ තථාගතප්පවිදස්ස ධම්ම විනයස්ස දේශේතෝ පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මි. තථාගතයන් වහන්සේ ලෝකෙට දේශනා කරලා තියෙන ධර්ම විනයක්. මේ ධර්ම විනය දේශනා කරන අය මේ සමාජයේ වැඩි වෙන්න ඕන. හරියටම ධර්ම විනය දේශනා කරන්න ඕන. ධර්ම දේශනා කරන අය අසුරෙන් තමයි ධර්ම විනය අහලා සමාජයක් තේරුම් ගන්නේ. ඒ නිසා අර යම්තාක් බෙදීම් ඇති වුණා නම් බෙදීම් තුළ ඇති වෙන්නේ නොමග යාමක්. ආපහු බෙදීම් අතහැරෙන්න ඕනයි කියලා මම කල්පනා කරන්නේ. හැමෝටම එකඟ විය යුතු තැනකට එන්න වෙනවා. දැන් එහෙමනම් බුදුරජාණන් වහන්සේ මේ කරුණ පැහැදිලි කරනවා මේ විදිහට. ඒ වෙනම පැහැදිලි කරනවා. රූපේ වෙනම පැහැදිලි කරනවා. වේදනාව වෙනම පැහැදිලි කරනවා. දැන් එහෙම පැහැදිලි කිරීමේදී ගන්න මෙන්න මේ කාරණෙත්. රූප කියලා පටවි ගත්තොත් හරි, රූප කියලා ශරීරය ගත්තොත් හරි, දොරවල් හයෙන් පංචස්කන්ධයට අල් ගලපන්න බෑ. නමුත් දොරවල් හයෙන්ම පහළ වෙන්නේ රූපය මුල් කොටගත් වේදනා සංඥා සංකාර විඥාන නම්, ශබ්ද රූපය මුල් කොටගත් වේදනා සංඥා සංකාර විඥාන නම්, මෙසේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම ඔස්සේ දොරවල් හයෙන්ම පහළ වෙන්නේ පංචස්කන්ධ නම්, වර්තමානයේට පහළ වෙන්නේ එක පංචස්කන්ධයයි. ඒ කය නෙමෙයි, ඒ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් ගන්නා වූ අරමුණ සුව සිදුවෙන්නා වූ කාරණේ පහට වෙදීමයි පංචස්කන්ධය කියන්නේ. එතකොට අපට ගන්න වෙනවා මෙන්න මේ වගේ තවත් පොඩි නිවැරදි කර ගැනීමක්. වන්දයත් අපි මේ අපට තේරෙන භාෂාවෙන් මේවා දිහා බැලුවම බුදුන් වහන්සේ වදාළ ගැඹුර තේරෙන්නේ නැහැ. අපට රූප කියන්නේ ඉදිරියෙන් තිබෙන දේවල්. අපට ශබ්දය කියන්නේ හිවිලෙකුගේ කෑ ගැසීම. ඒ බාහිර තියෙන එක නෙමෙයි මේ රූපේ කියන්නේ. මා කරුණු සහිතව මේවා පැහැදිලි කරනවා එකකින් දෙකකින් සමාජයට තේරුම් ගන්න. එකක් තමයි ආහාර වශයෙන් ගන්නා වූ සතර මහා භූතයන් නිසා උපදින රූපවලට උපාදාය රූපයි කියනවා. අභිධර්ම විග්‍රහයට ගියොත් එහෙම අටවිසි රූප විග්‍රහ කරන්නේ ආහාර වශයෙන් ගන්නා වූ පඨවි ආපෝ තේජෝ වායු හතරත් ඒවා නිසා ශරීරය තුළ උපදින 24ක් උපාදාය රූප කියලා. ඒ උපාදාය රූප 24ට අයිති වෙනවා ඇස කන නාසය දිව කන ප්‍රසාද සහ ඒවට හම්බ වෙන රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ කියන ගෝචර රූප හතරත්. එහෙනම් ගෝචර රූප හතර එළිය තියෙන්න බෑනේ. එහෙනම් ඇසේ කනේ නාසය පහළ වෙන්න ඕන. ඉතින් හොයනවා මම මේවා මෙහෙම. ඒ හොයනකොට මතක් වෙන්නේ මොකක්ද? ඔබ අප හැම දෙනා මමත් මගේ ගිහි කාලය තුල ගමනක් යන්න ගියාම සූදානම් වෙලා කැඩපත ළඟට යනවා. කැඩපත තුල අපිව නිරීක්ෂණය කරනවා. කැඩපත තුලින් තමයි අපිට අපේ මූණේ ඇඳුම් වල තියෙන අඩුපාඩුව පේන්නේ. එහෙම නැතුව අපිට බලා ගන්න බෑ. එතකොට අපේ රූපේ ප්‍රතිබිම්බය නම් කැඩපත තුල පහර වෙන එක ප්‍රතිබිම්බය. ප්‍රතිබිම්බය ආශ්‍රයෙන් තමයි අපේ අඩුපාඩු හොයාගන්නේ.
අනේ කැඩපත තුළ රූපයක් පහළ වෙනවා වගේ ඉදිරියෙන් තියෙන ඕනෑම රූපයක සටහනක් ඇස තුළ ඔය චක්කු ප්‍රසාදය කියන එකේ පහළ වෙනවා. ඇසේ කාචය තුළින් ආලෝකය ගමන් කොට ඇස ඇතුළත තිබෙනා වර්ණ ගැනීමේ හැකියාව තුළ බිම්බයක් පහළ වෙනවා, පට බිම්බයක්. එතකොට ඉදිරියෙන් සිංහෙක් හිටියත් ඉදිරියෙන් අම්මා හිටියත් එයා හඳුනා ගැනීම සඳහා මේ සිත ඇතුලේ පහළ වෙන රූපේ නැතුව බෑ. අන්න එතකොට ඒක ප්‍රසාද රූපය තුළ පහළ වෙන ගෝචර රූපේ. ඒක ද්‍රව්‍යද? ඒක චෛතසිකයක් විතරනේ. එහෙම නැත්නම් ඒක සෙවණැල්ලක් විතරනේ. නමුත් ඉදිරියෙන් ඉන්න පුද්ගලයා ඥාතියෙක් නම් මේ හඳුනා ගැනීම තුළ බැඳීම. ඉදිරියෙන් ඉන්න පුද්ගලයා විරුද්ධවාදියෙක් නම් මේ හඳුනා ගැනීම තුළ තරහව. ඒක ඉදිරියෙන් ඉන්න පුද්ගලයා ගාව නෙමෙයි දෙකම තියෙන්නේ. පුද්ගලයා එක්කෙනයි අපි ළඟ තමයි මේ විදත්ත අනුව තරහව හරි බැඳීම හරි හටගන්නේ. එහෙනම් රූපය කියන එක බාහිර තියෙන එකක් නෙමෙයි, ඇසේ පහළ වෙන එක. ශබ්ද රූපේනොත් මේක මම පැහැදිලි කරන්නම්. මේවා මොකට මෙහෙම වුණාද කියලා හිතෙනවා. ළමා කාලේ වුණ දේවල් මම මේ කියන්නේ. අවුරුදු 13 14 කාලෙ වෙන්නේ නැති 12 කාලෙ වෙන්නේ නැති. මව්පියන් සමග ගිහිල්ලා මම ඉන්නවා කමතක. මව්පියන්ට අයිති කුහරක. මේ කමත එක පැත්තක අනිත් පැත්තේ තැනත් එක කියන්න පුළුවන් ගමේ ලෝකයේ ඔක්කොම දැනගනි. ඒකට නම් මට මතක තියෙනවා තාම එහෙම කියන්නේ නැතුව කියන්නම්. මේ කැමතේ අනිත් පැත්තේ තමයි තියෙන්නේ. ඔබ දන්න මේ මගේ නමට මුලින් තියෙන බෙලිගල පර්වතය කියන එක. විශාල ගලක්. ඒ හයියෙන් hina වෙනකොට අපට ඇහෙනවා මේ පැත්තෙන් hina වෙනවා වගේ. ඒ නිසාම ළමයි වශයෙන් මොකද ටිකක් හයියෙන් හූ කියලා බැලුවා. අපි හුවක් කරපුවම ගල පැත්තට හැරිලා තත්පර දෙකක් තුනක් යනකොට ගලේ කෙළවරෙන් අපි පැත්තට හුවක් ඇහෙනවා. එතකොට මම හූ කිව්වා කියලා නෙමෙයි ඇහෙන්නේ, ගල ගාව ඉඳලා හූ කෙනෙක් හූ කිව්වා වගේ. එතකොට අපේ ශබ්ද තරංගයේ ගලේ වැදුනහම එතනින් එන එක තමයි අපට ඇහෙන්නේ. අන්න ඒ වගේ ශබ්ද තරංගයේ කනේ වැදුනහම කනෙත් ශබ්ද රූපයක් පහළ වෙනවා. එතකොට ඒකයි අපේ ශබ්ද රූපය, අරක නෙමෙයි. ඔන්න ඕක විශේෂයෙන් තේරුම් ගන්න ඕන. අනික් කොටත් ඔහමයි ඕක. මේ ප්‍රසාදයේ පහළ වෙන දෙයක් කරුණාම බාහිර එකක් නෙමෙයි. අපි ඒක තමයි හඳුනාගන්නේ. දැන් හරිනේ. දැන් එතකොට එහෙමනම් ඔන්න මෙතෙන්ට ආවහම ඔය රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප බාහිර තියෙන දේවල් නෙමෙයි. ඒව ආශ්‍රයෙන් අපේ ප්‍රසාද පහේ හට ගන්න දේවල්. තව ටිකක් පහසුයි. නිදාගත්තම බාහිර ලෝකේ මොනම රූප, ශබ්දයක්, ගන්ධයක්, රසයක්වත් අපට හමු වෙන්නේ නැහැ. නමුත් නිින්දෙන් ඔය කියන රූප, ඔය කියන ශබ්ද, ඔය කියන ගන්ධ, ඔය කියන රස, ඔය කියන පොට්ටබ්බ සියල්ල පේනවා නේද අපට? එහෙනම් බාහිර උදව්වක් ඕන නැතුව සිතේ පහළ වෙනවනේ මේ සියල්ල. වෙනස මනෝද්වාරයේදී බාහිර උදව්වක් නැතුව සිතේ පහළ වෙනවා. දවල්ට බාහිර උදව්වක් ඇතුව සිතේ පහළ වෙනවා. දෙකම අපේ සිතේ පහළ වෙන එක. මෙන්න මේක තේරුම් ගන්න වෙනවා. සමාජයේ තේරුම් ගන්න වෙනවා. පංචස්කන්ධයාගේ රූප කියලා කියන්නේ ඔය කියන බාහිර ලෝකේ කතා කරන ද්‍රව්‍ය නොව අපට, අපායට, දෙවියන්ට, බ්‍රහ්ම ලෝකෙට ගැලපෙන එකක් වෙන්න ඕන. බලන්න රූප කියලා ශරීරය ගත්තොත් එහෙම රූප තියෙන්නේ කාටද කියලා දන්නවද ඔබ? අපට වගේ මව්කුසකින් බිහි වෙන ඕනෑම සත්වයකට රූප තියෙනවා. මොකද මාස දෙකක් තුනක් ගවයා සුනකයා නම් මාස දෙකමාරයි මම දැනගන්න පරිදි ඊටත් අඩු සත්තුත් ඉන්නවා. මව්කුසක් තුල ඝනකයක් හදාගෙන යන අයට ඔය කියන රූප තියෙනවා. പ്രേත කියන ඕපපාතික ප්‍රතිසන්දියේ මරණයත් සමග උපත ලැබලා ඉවරයි. දේව කියන ඕපපාතික ප්‍රතිසන්දියේ මරණයත් සමග උපත ලැබලා ඉවරයි. ඒ කියන්නේ ඝනකයක් හැදෙන්න කාලයක් නැහැ. ඒ වගේම දේව බ්‍රහ්ම කියන ප්‍රතිසන්දියේ ධානය තුලින් උපතක් ලැබලා ඉවරයි. එතකොට එතන රූප කියන්නේ ශරීරය නම් එහෙනම් එතනින් එහා පැත්තට අපායේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ ස්කන්ධ හතරයි තියෙන්න ඕන. ඇයි රූප තියෙන්න බෑනේ? වේදනා, සංඥා, සංකාර විතරක් තියෙන්න ඕන. එහෙම වෙන්නේ නැත්තේ ඇයි? සංයුත්ත නිකායේ මගිලාන සූත්‍රය වදාරනවා අර රූපී අරූපී බඹතල වලට ගියායට මනෝමය ඝනකයක් නැති වුණාට සමාධිය තුල පවා සක්කාය තියෙනවායි කියලා. සක්කාය කියන්නේ මොකද්ද? සක්කාය කියන්නේ මේ කය නෙමෙයි පංච උපාදානස්කන්ධයට. එහෙනම් අපායෙත් පංච උපාදානස්කන්ධය තියෙනවා, දිව්‍ය ලෝකෙත් පංච උපාදානස්කන්ධය තියෙනවා, බඹලොවත් පංච උපාදානස්කන්ධය තියෙනවා. රූපී අරූපී ධාන වලින් ගිය. සක්කායෙන් මිදලා නැහැ කවුරුත්. එතකොට රූප වෙන කියලා කියන එකේ තේරුම ශරීරයක් වෙන්න බෑනේ. ඊට අදාළ තැන වෙන්න වෙනවා. අපට නම් අරමුණ. අපාගත සත්‍යයට නම් පාපී අරමුණ.
දෙවියන්ට නම් පුණ්‍ය අරමුණ. බ්‍රහ්මයින්ට නම් ධාන අරමුණ. ඒ අරමුණ මුල් කොටගත්ත පංච උපාදානස්කන්ධයක් තියෙන්නේ. දැන් හරිද? කවදා හරි මේ සමාජයේ මෙතෙන් එන්න ඕන. සත්‍ය හොයන අය, ධර්මය හොයන අය මේ ගැටලුව ලෙහා ගන්න ඕන. මම එක වතාවක් නෙමෙයි සමාජයට කියලා තියෙන 10-12 වතාවක්. නමුත් විචිකිච්ඡාව සැකේ දුරවෙන්ට නම් තථාගතයන් වහන්සේ දේශනා කර වදාළා වූ මේ ශ්‍රී සද්ධර්මය පංච උපාදානස්කන්ධය තුළ දකින පංච උපාදානස්කන්ධෙන් මිදීම මුල් කොටගත්ත අනුගමනීය ප්‍රතිපදාවක් බව තේරුම් ගන්න ඕන සත්‍ය හොයන අය. සත්‍ය හොයන්නේ නැති අය ඉතින් ඒක තේරුම් නොගත්තට කමක් නැහැ. පින පදනම් කරන භවගාමී ජීවිතයක් ගත කළාටත් කමක් නැහැ. පවට වඩා හොඳයි. තව ප්‍රාර්ථනා තියෙනවා නම් එහෙම ගියාට කමක් නැහැ. නමුත් මේ මෙතනට ආපු අය ඉන්නවානේ. සංසාරික ගමන් මගේ අදාළ සුදුසුකම් ටික සපුරාගෙන ආපු අය ඉන්නවා. ඒ අයට තවදුරටත් සපුරන්න සුදුසුකම් නැහැනේ. දැන් ඔය සාමාන්‍යයෙන් අපි කියමුකෝ වෛද්‍ය විද්‍යාලයට යන්න හෝ විශ්වවිද්‍යාලයට යන්න හෝ සුදුසුකම් සපුරනවා. සපුරුවෙන් පස්සේ දෙවෙනි වර තුන්වෙනි වතාවට ආයි විභාග ඉල්ලන්න ඕන නෑනේ. ඒකෙන් යන්න පුළුවන්. බැරි අය තමයි නැවත දෙවෙනි තුන් වතාවට ඉල්ලන්නේ. ඒ වගේ මේ සංසාරයේ සුදුසුකම් සපරීම කියලා එකක් තියෙනවා. මොකක්ද ඒ සුදුසුකම්? තස්සිදං සම්මුඛී භූතං යං ලෝකස්මින් සුදුල්ලබං. මනුස්ස පටිලාභෝච සද්ධම්මස්සද දේශනා. කෙනෙකුට සම්මුඛී භූත වෙන හේවත් මොන ගැහෙනවා දුර්ලභ කරුණු දෙකක් ලෝකේ. එක මනුස්ස ප්‍රතිලාභය. මනුස්ස ප්‍රතිලාභයට සදහම් හමුවීම ෂණ සම්පත්තියයි. ඒක නොවන දුෂ්ටසන 8ක් මිනිසුන් අතර සහ අපායේ බඹලෝ තියෙනවා. ඔවුන් කොතන ඉපදිලා හිටියත් ඔවුන්ට බුදුන් වදාළ ධර්මයෙන් වැඩක් ගන්න පුළුවන් තැනක නෙමෙයි ඉන්නේ. නිසා දුෂ්ටක්ෂණ කියලා කියනවා. එහෙනම් අපි විශ්වාස කරන බදි පිනේ උපරිම ප්‍රතිඵල වශයෙන් ලබන්න ඕන බුද්ධෝත්පාදයක සදහම් හමුවීම. ඒ වගේම ආයු වර්ණ සැප බල සහිත කයක් ලැබීම. ඊට එහා කවදාවත් ලැබෙන්නේ නැහැ. ඒ පුණ්‍ය විපාක වශයෙන් ඊට එහාට ඔය කියන ආයු වර්ණ සැප බල දෙවියන් අතර හෝ මිනිසුන් අතර ලැබෙනවා වුණාම ඊට එහාට අනිත් කොටස ප්‍රඥාවෙන් දියුණු කර ගන්න ඕන දෙයක්. එහෙනම් අපි එතනට නම් ඇවිදින් ඉන්නේ. අපි ශාරීරික මානසික දුක් නිරෝගීව ඉන්නවා නම් අපිට ජීවත් වීම අර්බුදයක් නොවේ නම් අපිට බුදුන් වහන්සේ වදාළ සත්‍ය කියන එක ජීවිතයට ගලපගෙන සැනසෙල්ල ඉන්න ඕනකමක් තිබෙනවා නම් ජීවිතය තුළ ඒ සඳහා අපට යමක් වටහා ගන්න පුළුවන් තත්ත්වයක් තිබෙනවා නම් අපි ෂණ සම්පත්තිලාභීන්. ෂණ සම්පත්තිලාභියා කුමක් කළ යුතුද? සදහම් වැටහුණා නම් අලං වායමිතුං තත්ත අත්තකාමේන ජන්තුනා තමා ගලවා ගැනීම සඳහා උත්සාහ කිරීමට සුදුසුයි. ඒක නැතුව උත්සාහ කරාට වැඩක් වෙන්නේ නැහැ. අන්න මේ උත්සාහයට මෙන්න මේ මම පැහැදිලි කරපු කාරණේ ඕන වෙනවා. එහෙම නැත්නම් උත්සාහ කරන්න බෑ. දැන් රූපේ කෝරාද මාරෝ තත්‍ර ඡන්தோ තත්ත ඡන්ද රාගෝ පහතබ්බෝ. රාදය රූපයයි මාරයා කියලා කියන්නේ. ඒකට තියෙන ඡන්දය ඡන්ද රාගය තමයි මේ මාරයා වෙලා තියෙන්නේ. ඒකයි අතහරින්න ඕන. දැන් මොන රූපේද මේ? අන්න බලා ගන්න වෙනවා. එවිට අපට තේරෙන දෙයක් තමයි ඉන්ද්‍රිය භාවනා සූත්‍රය අනුවගත් කල මේ විග්‍රහ කරන්නේ ඇස කන නාසය දිවකය සිත කියනා වූ දොරවල් 6 ක්‍රියාකාරීත්වය. ඇයි මේ දොරවල් 6 ක්‍රියාකාරීත්වය අපට අවශ්‍ය වෙන්නේ? සලායතන මගින් තමයි අපි මේ ලෝකෙට බැඳිලා පුද්ගලයෙක් වශයෙන් 6 ආකාර තෘෂ්ණාවකට බැඳින්නේ. නම් සලායතන ආයතන 6 ක්‍රියාකාරීත්වය තේරුම් ගන්න නැතුව එහි පමාව සහ නොපමාව තේරුම් ගන්න බෑ. ආයතන 6 ක්‍රියාකාරීත්වය තුළ පමා වෙන එක තමයි මිනිසුන් කරේ. බුදුන් වහන්සේ වැනි උත්තමෙක් පහළ නොවන තාක්කල් ආයතන 6 ක්‍රියාකාරීත්වය තුළ ඔය පමාව නැත්තම් උපාදානයට හසු වෙමින් පවින් පමාවීමක්, පිනෙන් පමාවීමක් සහ ධානයෙන් පමාවීමක් එහෙම සමාජය කියන්නේත් නැහැ. ලොකු දෙයක් වශයෙන් සලකන්නේ. මම අහන්නේ හරි අපි කියමු ලෞකික ධානයේ පමාවක් කියලා මම කියනවා. ඔබ පමා නොවනවා කියලා කියන්න. ඇයි එහෙමනම් ලෞකික ධානයෙන් පරලෝකීය අය දුෂ්ටක්ෂණයක ඉපදලා ඉන්නවා කියන බුදුන් වහන්සේ? දීර්ඝ ආයුෂ ඇති අසඤ්ඤතලත් දුෂ්ටක්ෂණ කියලා කියනවා. අක්කන සූත්‍රයේ. පාර වැරදිලානේ.
මේ දුෂ්ටක්ෂණ 8ට තියෙන ෂණ සම්පත්තිය එකයි. අර 8ේම උපන් අයට බුදුන්ගෙන් සහ ධර්මයෙන් වැඩක් ගන්න බෑ. වැඩක් ගන්න බෑ ඒ අයට. ෂණ සම්පත්තිලාභීනුත් ධර්මයේ හමුලත් වැඩක් ගන්න නැත්නම් කවුද බුදුන්ගෙන් වැඩක් ගන්න එතකොට ධර්මයෙන්? මම අහන ප්‍රශ්නේ. වැඩක් ගන්න සුදුසු අය වැඩේ ගන්න ඕන. ඒ අයත් ගන්නෙ නැත්නම් එහෙනම් බුදුන්ට කරන අපහාසයක් ඒක. ගෞතම සසුන තුළ සත්‍ය හොයාගත්තේ අප වෙනුවෙන් ගෞතම සසුන තුළ ඒක පසක් කරගන්න නැත්නම් එහෙනම් අප වෙනුවෙන් බුදුන් වහන්සේ වුණ මහන්සියට අපි ගරු කරන්නේ නැහැ. අනාගත බුදුවරයාගෙන් මේක තේරුම් ගන්න නම් හිතන් ඉන්නේ. මොකද මේ සියවසකට වතාවක් උඩේන කැස්බෑවා එක ඇසක් ඇති කැස්බෑවා ඒ මොහොතට කැරකිලා එන්නා වූ වියගහක සිදුරක් තුලින් ඒ කියන්නේ කැරකිලා කියන්නේ ඒක කඩලා විසික් කරපු එකක් මුහුදට වැටුන එකක් සුළඟට එහෙම යන එකක් දියවැල් වලට එහෙම යන එකක් උඩ යට මාරු වෙන එකක් සිදුර තියෙන්නේ උඩ යට කෙලින් හිටින්න වෙනවා. එවිට අවුරුදු 100කට වතාවක් උඩ එන මේ පුද්ගලයාගේ ඇස කැස්බාවගේ ඇස ඒකට යොමු වුණාම අහස පෙනෙන්න ඕන. මේ හේතු එකතු වීමක් පෙන්වන්නේ. වෙන්න පුළුවන්ද? ස්වාමීනි ඒක වෙන්න බෑ. භික්ෂුන් වහන්සේ වදාරන්නේ එහෙමයි. තථාගතයන් වහන්සේ ඒක වෙන්න පුළුවන්. බුද්ධෝත්පාදයක සදහම්ම ඊටත් දුර්ලභයි කියලා කියන උදාහරණයක් ගන්නේ. අපිට තව කොහෙද යන්න තියෙන්නේ? හොයාගෙන මට නම් යන්න දෙයක් නෑ වෙන. මෙන්න මේ ස්කන්ධ පංචකය තුල මේක නිරවුල් කරගන්න එක ඇරුණාම වෙන යන්න දෙයක් නෑ. ස්කන්ධ පංචකය තුල නම් ඒකේ දෝෂයක් තියෙනවා. මොකද මම සවන් දෙනවා දේශනවලට ඒ වගේම පොත්පත් කියවලා තියෙනවා මේ විග්‍රහය පවතිනවා මේ අපි මේ පැහැදිලි කරපු තැනට වඩා පහළ තත්ත්වයක්. ඒක ඔබ හොයාගන්න වෙන කෝකඩ වඩාත් නිවැරදි කියලා. එතකොට තමයි මේ තප්පතේ ඡන්தோ රාගෝ ඡන්ද රාගෝ පහතබ්බෝ කියන එකට යන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් ඒක කරන ආකාරය අපි ඉදිරි කාලය තුළ පැහැදිලි කරගනිමු. මේ විදිහට බුදුරජාණන් වහන්සේ රාදට පැහැදිලි කරපුවාම මේකයි වෙන්න ඕන කියලා මොකද්ද උන්වහන්සේ දෙන උත්තරය? අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. අඤ්ඤාතං භගවා අඤ්ඤාතං සුගතාති. අඤ්ඤාතං කියන එකේ තේරුම ස්වාමීනි මට විශේෂයෙන් වැටහුණා. තථාගතයන් වහන්සේ මට වැටහුණා. ඕනෝකයි බණ තේරෙනවා කියලා කියන්නේ. අර යං අහං භගවතෝ ධම්මං සුත්තා මෙන්න මේ කාරණේ එදානම් භාග්‍යතුන් වහන්සේගෙන් අසා අද නම් බුද්ධ පුත්‍රයෙක්ගෙන් කාගෙන් හරි අහලා තේරුම් ගන්න ඕන. අසා මොකද කරන්න ඕන? අන්න ඉන් පසුව අනුගමනය කරන්න ඕන කාරණයක් තියෙනවා. ඒකට තමයි ඒකෝ උපකට්ඨෝ අපමත්තෝ ආතාවි පහිතත්වෝ විහෙරන්තේ විහෙරියන්ති කියලා කියන්නේ. අර ටික බණ ඇසීම තේරුම් ගැනීම මේ ටික භාවනාව. මම නම් මේ සූත්‍රය ගලපන්නේ එහෙමයි. එහෙනම් දැන් මේ මායයට බැඳෙන හැටි සහ මායයෙන් මිදෙන හැටි. මම තව ටිකක් පැහැදිලි කරන්නම් ඔන්න බලා ගන්න. අපි දැන් ගැලපුවන්නේ මේක මේ ඇස නිසා, කන නිසා, නාසය නිසා, දිව නිසා, කය නිසා, සිත නිසා හටගන්නේ කියලා. ඒ නිසා අපිට ඇසෙන් කනට, කනෙන් නාසයට, නාසයෙන් දිවට, දිවෙන් කයට අපි අරමුණෙන් අරමුණට යනවා. අපිට වර්තමානයේ ජීවත් විය හැකි ඒක අරමුණක් තුල පමණයි. ඒ අරමුණ මාරු වෙනකොට අපි නොදැන ඊළඟ අරමුණට යනවා. මම උදාහරණයක් වශයෙන් පෙන්නන්නේ අඩිය මාරු කරනකොට අඩියෙන් අඩියට යනවා වගේ. නෙළුම් පිපිලා තියෙන මේ පොකුණක් තුල බරාඩු සතෙක් ඉන්නවා කර මේ දියකාවා කියලා දියකාවා කොලෙන් කොලයට යනවා වගේ. දැකපු දේවල් මේ හැම දෙයක්ම ඇහැට. එක කොලයක ඉන්නකොට අනිත් ඒවා එකකවත් නැහැ. තව කොළ වුණ තරම් තියෙනවා. නමුත් ඉන්නේ එක කොලයක් උඩ විතරයි. ඒ වගේ අපි මේ ජීවිතේ කොතරම් කතා කළත් ජීවත් වෙන්නේ වර්තමාන අරමුණ තුල. එතන තමයි බැඳෙන්නෙත් එතන තමයි මිදෙන්නත් ඕන. එතන බැඳෙන එකට පමාව කියනවා. එතන මිදෙන එකට නොපමාව කියලා කියනවා. එතන බැඳෙන එකට මායයට අසුවීම කියලා කියනවා. එතන ඡන්தோ පහතබ්බෝ චන්දරාගෝ අතහරින්න පුළුවන් නම් මායයෙන් මිදෙනවා. ජායනෝ මාර බන්ධනා මොක්ඛන්ති මාර බන්ධනා එහෙම වචන පෙන්නනවා. මාර බන්ධනෙන් මිදෙයි කියලා. මාර බන්ධනෙන් මිදෙයි කියන එක භාවිතා කරන්න වෙලා තිබෙන්නේ මාර බන්ධනෙන් යෙදෙයි කියන එකට අපි අහු වෙලා ඉන්න නිසා. තථාගතවරු ලෝ පහළ නොවන තාක්කල් ඒ උගන්වන සමයන් ඔස්සේ තම තමන් දරන දෘෂ්ටි මත ඔස්සේ මිදෙනවා නෙමෙයි බැඳෙනවා. මේක පුදුම දෙයක්.
මට ඒක මෙතන පැහැදිලි කරන්න මම කාලය ගන්නෙ නැහැ. මේ මාර බන්ධනයට බැඳෙන්නේ පවෙන් පිනෙන් ධානයෙන් විතරක් නෙමෙයි. මත වලින්, දෘෂ්ටි වලින්, යහපත්යේ සම්මත මති මතාන්තර වලින් පවා බැඳෙනවා. එහෙමයි මේ වර්තමාන මොහොත සක්කාය දිට්ඨියක් බවට පත් වෙන්නේ. නමුත් Taman මේක දන්නේ නැහැ. මේ සමාජයේ විවරණය කළොත් පව ආත්ම කොට ගත්ත අය නැද්ද? පින ආත්ම කොට ගත්ත අය නැද්ද? පින උදව් කරගෙන අනාගතයේ දිව්‍යයන් අතර ඉපදිලා එදාට ධර්මය අනුගමනය කරන්න උගන්වන සහ අදහස් දරන අය නැද්ද? එහෙම නැත්නම් Tamanට බුදුසසුන පැවරිලා තියෙනවා බේරගන්න කියලා වගකීමෙන් කටයුතු කරනවා කියන මතයක ඉන්න අය නැද්ද? අනාගත බෝධිසත්වයෙක් බවට පත් වෙලා සතර දුකින් බොහෝ දෙනා මුදවන්න හිතන අය දහස් ගණනක් නැද්ද? ඔවුන් හැමෝමත් තේරුම් ගන්න ඕන මේ බුද්ධෝත්පාදය තුළ යමෙක් තීරණ ගන්න ඕන ධර්මයේ තේරුණාම. ධර්මයේ තේරුම් ගත්තේ නැතුව ථෙරවාදයේ උගන්වන ඉගැන්වීම් ඔස්සේ ඉස්කෝලේ යන කාලේ හිතාගත්ත දෙයක් සත්‍යක් කියලා හිතාගත්තට ඒක තවත් දිට්ඨියක් විතරයි. තම තමන්ම සක්කාය දිට්ඨියට අහු වෙලා ඉන්නේ අරමුණක් තුල කියන එක. අරමුණ සක්කාය දිට්ඨිය බැඳීමනේ කියලා කියන්නේ. අරමුණ රූපේ වෙන්න පුළුවන්, ශබ්දේ වෙන්න පුළුවන්, පාව වෙන්න පුළුවන්, පින වෙන්න පුළුවන්, බුදු වීම වෙන්න පුළුවන්. සම්බුදු සසුන බේරා ගැනීම වෙන්න පුළුවන්. බලපං ශ්‍රේෂ්ඨයි අරමුණ. සම්බුදු සසුන බේරා ගැනීමට කාටද බාර දීලා තියෙන්නේ? අපේ රටේ නම් කියන්නේ දෙවියන්ට, උපුල්වන් දෙවියන්ට. තව කාටද මන්ද බාර දීලා තියෙනවා කියලා තමයි කියන්නේ. දෙවියන්ට බාර දුන්නේ ඇයි කියලා මම කියන්නම්. භික්ෂුව හෝ භික්ෂුණිය හෝ උපාසක හෝ උපාසිකා කියන මේ අය බුදුන් කෙරෙහි, ධර්මය කෙරෙහි, සංඝයා කෙරෙහි, ආර්යයට මඟ කෙරෙහි ගෞරවයක් ආදරයක් නැතුව ඔවුනොන් වාද විවාද කරගන්නේ නම් බුදු සසුන රැකෙන්නේ නැහැ. ඒකනේ වෙලා තියෙන්නේ. බුදුන්ට ගෞරවයක් තියෙනවා නම් අනාගත බුදුන් ප්‍රාර්ථනා කරන්නේ නැහැ. නමුත් පෙන්නනවා බුදුන් කියන එකේ වචනේ ගන්න එපා ශරීරයට කියලා තව ගැඹුරුයි. පෙන්නනවා බුදුන් කෙරෙහි, ධර්මය කෙරෙහි, සංඝයා කෙරෙහි කියන වචන වල ඔය සම්මතාර්ථයට එහා මම දකිනවා මේවයි. ඒ වගේම ශික්ෂා කියන්නේ ශික්ෂා පද නෙමෙයි. ත්‍රිශික්ෂාවත් ආර්ය අෂ්ටාංගික මාර්ගෙහි. ගෞරවයෙන් යුක්තව ඔවුනොන් සමග සම්පන්නව වාසය කරනවා නම් ඒ බුදු සසුන රැකෙනවා. එහෙනම් බුදු සසුන රකින්න බාර දීලා දෙන්නේ කාටද? අනුගමනීය මිනිස්සුන්ට. අනුගමනය කරන සිව්වනක් පිරිස තමයි බුදු සසුන රකින්නේ. අනුගමනය කරනවා නම් සසුන රැකෙනවා. ඒක රැකෙන්නේ නැති නිසා දෙවියන්ට බාර දෙන්න ගියොත් වෙන දේ මම දකිනවා. බුදු සසුන මිත්‍යා දෘෂ්ටි වුණොත් ඊට වඩා ලොකු මිත්‍යා දෘෂ්ටියකින් බුදු සසුන වෙනසෙනවා. මොකද මිත්‍යා දෘෂ්ටිය වෙනසෙන්නේ කුඩා එකෙන් නෙමෙයි ලොකු එකෙන්. මම දකිනවා ලෝකේ මීට වඩා ලොකු මිත්‍යා දෘෂ්ටි තියෙනවා. එහෙනම් අපිත් මිත්‍යා දෘෂ්ටි වුණොත් අපි පුංචි මිත්‍යා දෘෂ්ටිය පරදිනවා ලොකු මිත්‍යා දෘෂ්ටි වලට. අපට පැවරු වගකීම අපි බාර ගන්නවා නම් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා වශයෙන් අර කියන තෙරුවන් කෙරෙහි ගෞරවයෙන් යුක්තව, ශික්ෂාවෙන් ගෞරවයෙන් යුක්තව ඔවුනොන් අතර පවතිනා වූ වාද විවාද දුර දාලා එහෙනම් අපිට මේ ආධ්‍යාත්මික ශික්ෂණය ලැබෙනකොට ඒක පරාජය කරගන්න පුළුවන් මිත්‍යා බලවේගයක් එකක්වත් නැහැ. එතකොට මිත්‍යා බලවේග පරදින්න වෙනවා. මේ කියන දේවල් තේරෙන්න තව අවුරුදු 5-10ක් යන්නත් පුළුවන් සමාජයට. නමුත් ලියලා තියෙනක හොඳයි. අහලා තියෙනක හොඳයි. මේ කියන දේවල් එතරම් වචන වලින් යොදලා මම පැහැදිලි කරන්න කැමති නෑ. හිතා ගන්න බලන්න. අපේ වගකීම අපි තේරුම් ගන්න ඕනේ. අපිට තියෙන්නේ මොකද්ද? මායයට බැඳිලා අපි ඉන්නේ. බණ දන්නේ නැති කාලේ දැන් කරන්න තියෙන්නේ මෙතන එක. එනනම් මේ తත්‍රතේ ඡන්தோ, චත්‍ර රාගෝ, ඡන්ද රාගෝ පහතබ්බෝ අතහරින්නේ කොහොමද? රූපය කියලා ශරීරය ගත්තාම අතහරින්න බෑ. පංචස්කන්ධය කියන ශරීරය කියලා ගත්තාම අතහරින්න බෑ. වර්තමාන අරමුණ තුල අතහරින්න ඕන. බැඳීමත් වර්තමාන අරමුණ තුළ, අතහැරීමත් වර්තමාන අරමුණ තුළ. අපි ඉස්සර වෙලා කතා කරමු බැඳීම. බැඳීම කතා කරලා ඊට පස්සේ ඡන්தோ පහතබ්බෝ පැහැදිලි කරමු. මෙහෙමයි පැහැදිලි කරන්නේ. අපි ගමු නාසය. මම නාසය කියලා කියන්නේ ඔබට අහුවෙන මේ සිදුරු දෙක සහිත දෙපැත්තෙන් අත ගන්න පුළුවන් කොටසට නෙවෙයි. ඒ ඇතුළේ පවතිනවා ගඳ සුවඳ හඳුනා ගන්න පුළුවන් හැකියාවක්. ඒකට තමයි ගාන ප්‍රසාද කියන්නේ. ඒ ප්‍රසාදයට වාතය ඔස්සේ හමායන්නා වූ ගන්ධ කලාප වැදුනහම අන්න ගන්ධ රූපය එතන හට ගන්නවා. ඒක ගෝචර රූපය. දැන් ගන්නවා අපි ගානංච පටිච්ච ගන්ධෝච උප්පද්දච ගාන විඥානං තින්න සංගති පස්සෝ. පොතේ නෙමෙයි සිදු වෙන්නේ ඕනම කෙනෙකුගේ නාහය ඇතුලේ.
නාසයේ ප්‍රසාදයට ගන්ධ කලාපයක් ඇවිදින් ස්පර්ශ වුණ විට ගඳ සුවඳ හඳුනන හිත පහළ වෙනවා. ඒක තමයි ගාන විඥානය. එතකොට සිත විඥානය කියන්නේ. ඒක තුල තමයි මේ සිද්ධිය සිදු වෙන්නේ. පස්සපච්චය වේදනා. ස්පර්ශ වීම බලපානවා විඳින්න. විඳින්න කියන්නේ තියෙන විදිහට විඳින්නද Tamanට ඕන විදිහට විඳින්නද? තම තමන් හදාගත්ත විදිහට විඳින්න. මේවා තමයි අපි වෙනස් කරලා පෙන්වන දේවල්. අපි හිතමුකෝ මෙහෙම මහමගේ යමින් සිටිනවා. ගොඩ ගහලා තිබෙනවා දූරියන් කියන පළතුරු වර්ගයක්. එතකොට දැන් මේවයෙන් ගන්ධයක් විකෘත වෙනවානේ. දැන් ඉතින් මේ යන අයට මේ ගන්ධය ඔය කියන ගානංච පටිච්ච ගන්ධෝච උප්පජ්ජති ගාන විඥානම් පහළ වෙනවා. සමහරු නාය වහගෙන යන්නේ නැද්ද? සමහරු සුවඳයි කියන්නේ නැද්ද? එතකොට මේ ගන්ධ කලාප දෙආකාරයෙන් මේ මිනිස්සු එනවද? ගඳයි කියලා එනවද සුවඳයි කියලා එනවද? නෑ කොහොමවත් ගන්ධ කලාප එන්නේ. ගඳ වශයෙන් සුවඳ වශයෙන් බෙදා ගැනීම තමන්ගේ පෞද්ගලික වැඩක්. ගඳ නම් ඇලෙනවා සුවඳ නම් ඇලෙනවා ගඳ නම් පිළිකුල් කරනවා. ඒක අර ගන්ධ කලාපවල තියෙන දෙයක්ද අපි හදාගත්ත දෙයක්ද? අන්නේ ඇලීම සහ පිළිකුල් කිරීම දෙකේදී ඇති වෙන්නා වූ සැප වේදනාව දුක් වේදනාව තමයි පස්සපච්චා වේදනා කියලා කියන්නේ. විඳිනවා. ඒක විඳින්නේ බාහිර තැනද තමන් හදාගත්ත එකක්ද? ඕක තමයි නිබ්බේධික සූත්‍රයේ තියෙන්නේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමා නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. මේ විචිත්‍ර වූ ලෝකයේ ඇති කාමයක් නැහැ පුරුෂයාට නැත්තම් ස්ත්‍රියට. කාමය කියන්නේ සංකල්ප රාගයක් හෙවත් හිතේ හදාගන්න දෙයක්. ඔය ඉගෙන ගන්න ඕන. ඔය තේරුම් ගන්න ඕන. ලෝකේ මායාවක් කියන එකේ තේරුම එතකොටයි තේරෙන්නේ. අනේද මේවා පොළවේ ගහන්න කියනව නෙමෙයි පෙන්වන්නේ. ඒවා ආශ්‍රයෙන් අපි හදාගන්න තැනක අපි හිර වෙනවා කියන එක තේරුම් ගත්තාම එයින් මිදෙන්නනේ තියෙන්නේ. මේක පරම සත්‍යයක් වශයෙන් ගත්තට හරියන්නේ නැහැ. වේදනාව වුණොත් මොකද වෙන්නේ? වේදනාව කියන්නේ රිදෙනවා කියන අර්ථය නෙවෙයි කියලා මම සමාජයට කියලා තිබෙනවා. මොකද සංගීත සූත්‍රය තුළ පෙන්වනවා තුනේ කාරණාවල තිස්සෝ වේදනා කියලා. තිස්සෝ වේදනා කියන්නේ සැප වශයෙන් විඳී ඇතමෙක් සමහර දුක් වශයෙන් විඳී උපේක්ෂා වශයෙන් විඳීම. මේ තුනෙන්ම විඳින්නේ නැහැ එකකින් විඳින්නේ. අසපච්චා වේදනා. අන්නේ විඳින වේදනාවටයි අපි සැප වේදනාවට නම් ඇලෙනවා දුක් වේදනාවට නම් ගැටෙනවා වේදනාපච්චා තණ්හා කියන්නේ. එතකොට ඒක මොන තණ්හාද? ගන්ධ තණ්හා. දැන් තණ්හාව නැති කිරීමෙන් ලබන සැපත නිර්වාණය නේද? ඒතන නැති කරන්න එපා ඒක. ඒක වැරද්ද දකින්න ඕන නැති වෙන්න. මේ අහිංසක අම්මලා තණ්හාව නැති කරන්න ඕන නිවන් දකින්න කියලා වචනයක් ඉගෙන හිටියට දැනගෙනද ඔය කියන්නේ? නෑ කටපාඩමට කියන්නේ. තණ්හා වුණොත් උපාදාන වෙනවා භව වෙනවා. අරමුණ තුල. චක්කු විඥානය ගාන විඥානය තුල. තණ්හා පත්‍යා උපාදාන උපාදාන පත්‍යා භව. මෙන්න මේකට කියනවා මාරයට බැඳෙනවා. මාරයා කියලා. ඔන්න මාරයා. ඔන්න රූපේකෝ මෙතන කතා කරේ ගන්ධ රූපේකෝ මාර. අපි ගත්තේ ගන්ධ රූපේනේ. ඔය වගේ රූපයටත් ගත්ත එකේ ඕක. රස රූපයටත් ගත්ත එකේ. අරමුණ ඇලීමෙන් ගැටීමෙන් මමත්වයක් හදාගෙන අරමුණ නැසෙන්න පෙර අපි සසරට බැඳෙන්න හේතුවක් ඉතුරු කරන එකට කියනවා අන්න පංච උපාදානස්කන්ධය තියෙනවා නම් මායя ඉන්නවා. දැන් මේ සසරක් තියෙනවා නෙවෙයි අපි හදාගෙන බැඳෙනවානේ. අරමුණේ මුලා වීම තුළ. දැන් ඕක චක්කුංච පටිච්ච රූපේච සෝතංච පටිච්ච සජ්ජෝත ගානංච පටිච්ච ගන්ධෝච ජීවහාටි පටිච්ච රසෝච දොරවල් 6ටම ඕක පෙන්වුව හැකි. මායයට බැඳෙන එක. මේ තමයි මිනිසුන් කරගන්නා මෝඩකම බුදුන් වහන්සේ පැහැදිලි කරන ආකාරය. දැන් එතන තත්ත්වයේ ඡන්දෝ පහතබ්බෝ නැහැ. දැන් පහතබ්බෝ තමයි භාවනාව. ඔය පමාවයි අපි පැහැදිලි කරේ ඔක ඒ මොහොතට අතාරින එක තමයි භාවනාව. අපි බලමු නාසයෙන් ගත්ත නිසා අපහු ගනිමු අපි කනෙන්. නැත්නම් නාසයෙන්ම ගනිමු අපි. ඒක ලේසියෙන් එකකින් අරගමු. මොකද එක එක දවස් වලට එක එක ඉන්ද්‍රියන්ගෙන් ගන්නවා මේක. දැන් ඔය කතා කළේ තත්ත්‍රතේ ඡන්දෝ ඡන්දේ ඇති වෙන හැටි සහ මායයට බැඳෙන හැටි. අරමුණ මමත්වයෙන් ගැනීම අරමුණ ඔය තණ්හා වෙනකොටම තමයි මම බවට පත් වෙන්නේ. එහෙනම් තණ්හා වුණාම උපාදාන භව වෙනවා කියන එකේ තේරුම ස්කන්ධ පහ නැසුණට අනාගත ඵලයක් උපදින්න හේතුවක් චිත්ත අභ්‍යන්තරයට ඉතුළු වීම හේවත් සක්කාය සසරට බැඳීම.
සංයෝජනය වීම සිදු වෙනවා. දැන් ඒ සංයෝජනය වීම සිදුවෙන මොහොතේම සංයෝජනයෙන් මිදීම සඳහා බුදුන් වහන්සේ සිහිය අවබෝධය ධර්මයේ භාවිතා කරන්න කියලා වදාරනවා. ආපහු යන්න පටන් ගන්න. ආයෙත් ගන්නවා අපි. ගානංච පටිච්ච ගන්ධෝච uppajjati ගාන විඥානං තින්නම් සංගති පස්සෝ. ඒ වෙලාවට තමයි මේක ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒකයි ඒ අරමුණේ තමයි බුදු සමයේ පමාව තියෙන්නේ සහ භාවනාව තියෙන්නේ කියන්නේ. ගන්ධයේදී. දැන් ආයෙත් තින්නම් සංගති පස්සෝ පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා කියන තැන විතර දක්වා විතරයි එන්නේ. එතනින් එහාට පාර වෙනස්. ඒ ගැලවෙන හැටි. ඒ පහතබ්බෝ නැත්තම් අතහරින හැටි. තස්සා ඒව තණ්හාය. හෙවත් මේ ගන්ධ තණ්හාව උපාදාන භවවෙන්ට නොදී ඒකට කියනවා අශේෂ වෙනවයි කියලා අශේෂ ශේෂ වෙන්න නොදී ඒ කෙරෙහි මමත්වයෙන් ගැනීම ඒ මොහොතේ අතහරින්න පුළුවන් නම් අනාගතයට තැබීම අශේෂ විරාග නිරෝධ. තණ්හා නිරෝධ වුණොත් උපාදාන වෙන්නේ නැහැ. උපාදාන වුණේ නැත්නම් භව වෙන්නේ නැහැ. මායයට බැඳුනද මායයෙන් මිදුනද මායයෙන් මිදුනා. අන්න ඒක අතහරින්නවට තමයි මේ තත්ත්වතේ ඡන්தோ පහතබ්බෝති කියලා කියන්නේ. දැන් මේක අපි මේ තරම් විස්තර කළාට රාධ හිමියන්ට කොච්චර පැහැදිලි කරන්න ඕන වෙන්නේ නැතුව ඇති. බුදුන් වහන්සේ වදාරනකොටම තේරෙනවා. ඒක අර අඤ්ඤාතං භගවා අඤ්ඤාතං සුගතා කියලා තියෙනවා. තේ ස්වාමීනි මට තේරුණා. ඒ කියන්නේ කරන්න ඕන වැඩේ තේරුණා. අන්න ධර්ම ශ්‍රවණය කිරීම තුළ කරන්න ඕන වැඩේ තේරුම් ගත්තම කෙනෙකුට ඊට පස්සේ තිබෙන්නේ ඊතුරු කටයුතු ටික කරන එක. මම මිනිත්තු කිහිපයක් මේ තියෙන නිසා ඊතුරු කටයුතු ටික මෙම ධර්ම දේශනාවට පමණක් නොව අප පැහැදිලි කරන සමස්ත ධර්ම දේශනාවලම මේ මීට අදාළ සූත්‍ර තිබුණොත් මෙන්න මේ කාරණා ටික තියෙන්න ඕන. මොකද්ද රාද පැහැදිලි කරලා දාලේ? යං අහං භගවතෝ ධම්මං සුත්වා මම ඔබ වහන්සේගේ බණ අසා මොකද ඊට පස්සේ කරනවා කියන්නේ ඒකෝ ූපකට්ටෝ අපමත්තෝ ආතාපි පහිතත්තෝ විහෙරෙය්‍යන්ති. ඔන්න වැඩි. මොකද්ද මේ කියන්නේ? උන්වහන්සේ බණ ටික අහලා පිටත් වෙලා ගිහින් මෙන්න බණ තේරුම් ගස්සේ තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ. සමහර සූත්‍රවල පෙන්නනවා ඊට පස්සේ උන්වහන්සේ බණ අහපු කෙනා කවුරු හෝ පිරිසෙන් වෙන් වුණා. වෙන් වෙලා අර කටයුත්ත කළයි. දැන් ඒකෝ මොකද්ද උපකට්ටෝ මොකද්ද? මොනවද තේරුම් ගන්න වෙනවා. මේ ත්‍රිපිටකයේ තියෙනවා හරි ලස්සන පදයක්. මම මේක ඉදිරිය දිනකදී ඔබට වෙනත් සූත්‍ර දේශනාවක හොඳට පැහැදිලි කරાવી. අදමත් මගෙන් දේශනාව වෙන්න ඉඩ තියෙනවා. නමුත් පැහැදිලි වෙන්න වෙන දින ඒක වෙන්න පුළුවන් නේ. ඔය ජාතක පොතේ තියෙනවා කතාවක මේ රන්වලල්ලක් පිළිබඳ කතාවක්. ඒ කතාවේ රන්වලල්ලක් කියලා නෑ. නමුත් ඒක තවත් තැනක ගාථාවෙම රන්වලල්ල කියලා තියෙනවා. මේක මේ සමාජයේ තිබෙන දෙයක්. නමුත් ඔවුන් හිතන්නේ වෙන වැරදි විදිහක්. ස්වාමින් වහන්සේ නමක් පිටුසිඟා වඩිද්දී මවක් වී පොළනවා පේනවා. මම කුඩා කාලේ ඇහුවෙත් වී පොළනවා දැකලා රහත් උනායි කියලා. ඉතින් මම කල්පනා කරනවා කොහොමද එහෙම වෙන්නේ? අපේ අම්මලා වී පොළනවා අපි හුඟක් දැකලා තියෙනවා. වෙන්න එපා එහෙනම්. නෑ ඊට පස්සේ කතාව පෙන්වනවා වී පොළනකොට අත් දෙකම පාවිච්චි වෙනවා. අත් දෙකේ එක අතක එක වලල්ලක් තියෙනවා. අනිත් එකේ වලවල් දෙකක් තියෙනවා. තනි වලල්ලේ කිසිම ගැටීමක් නැති බව දකිනවා. දෙකක් තියෙන තැන ගැටෙනවා පේනවා. මෙන්න මේක තමයි බුදුසාමේ කර්මස්ථානය. ගැටෙන්න නම් දෙකක් තියෙන්න ඕන. දැන් මේ දෙක කොහෙද තියෙන්නේ? ඕක ඔස්සේ තමයි මේ ගැඹුරට අවධානය යොමු වෙන්නේ. මම කියන්නම් මේ දෙක තියෙන තැන. ඔබේ ලෝකේ ඔබ යම් කිසි කලකිරීමකින් හෝ ප්‍රමෝදයකින් යුක්තව ඇඳේ ඉන්නවා නිදාගෙන. නිදාගෙන කියන්නේ දිගා වෙලා ඉන්නවා. දැන් ඉතින් Tamanට කරදර කරන පුද්ගලයාට රිදවන්න පරිගන්න ඔහුගෙන් සිදුවන කරදර පිළිබඳ කල්පනා කර කර ඉන්නවා වරුණාම නිින්ද යන්නේ නැහැ. විදපු උපරිම ප්‍රීති ප්‍රමෝදයක් පිළිබඳ කල්පනා කරගෙන ඉඳ ගියාම බඩගිනිත් නැහැ නිදිමතත් නැහැ. දැන් ඔබ කාමරේ ඇඳේ තනියම ඉන්නේ. ඔබේ හිතේ කී දෙනෙක් ඉන්නවද? ඔබයි හතුරයි ඉන්නවා. ඔබයි මිතුරයි ඉන්නවා.
සංගට්ඨමානෝ මේක තමයි සංගට්ඨණය ගට්ඨණය වෙනවා කියලා පෙන්වන්නේ. මෙන්න මේ දෙකක් එක්ක තමයි අපි ජීවත් වෙන්නේ. ඔකට බුදුන් වහන්සේ වදාරනවා යමෙක් වනාන්තරයේ හෝ අතරමං හන්දියෝ කොහේ හිටියත් මෙන්න මේ දෙවන්නේක් සමග වාසය කරනවා නම් ඔහු තනි නෑ. ඒ දෙවන්නා තණ්හාව කියලා තියෙන්නේ. යමෙකුට පන්සලේ හෝ ආරණ්‍ය හෝ හතරමං හන්දියක හෝ මේ දෙවන්න නැතුව ඉන්න පුළුවන් නම් ඔහු තනියෙන් ඉන්නේ. ඔබ බලන්න ඔබ කල්පනා කරන විට ඔබට මුහුණ දුන්න ප්‍රශ්නයකදී ඔබ තනියෙන් ඉන්නේ කියලා. නෑ. හැම විටම Tamanට අදාළ අභියෝග කළ පුද්ගලයාට පලිගන්න රිදවන්න මාරු කරන්න දේශපාලන වශයෙන් බලය යොදන්න මොකක් හරි කරලා වරදක් කරන්න හිත ඇතුලෙන් සැසුම් ගහනවා. එතකොට මේ ගැටුමක් තියෙන එතකොට නේද? ගැටුමක් තියෙන දෙත්‍යක් අතරනේ. ඔක තමයි ඔය පෙන්නන්නේ. එහෙනම් මේ දෙන්නෙක් සමග කියන එකේ තේරුම තවත් කවුරු හරි ළඟින් ඉන්නවා කියන එක නෙමෙයි. අරමුණ තුල දෙවන්නේක් හදාන ඉන්නවා. මම සහ මගේ විරුද්ධවාදියා. මම සහ මගේ මිතුරා. මිතුරා කියන එකෙන් යාළුකම් අතහරින්න කියලා කියන්නේ නැහැ. නමුත් ඒක තව පෙන්නනවා ඇල්ම කියන වචනේදී. ගැටීම ඇල්ම කියන වචනයෙන් දෙකෙන්ම උපාදානය වෙන එක තමයි ඔය පෙන්වන්නේ. ඔන්න ඕකෙන් වෙන් වෙන්නට අවස්ථාව යොදා ගන්නවට කියනවා ඒකෝ. තේරුම් ගත්ත ඕනෑම පුද්ගලයකට වර්තමානයේ මේ ඔය අපහැරීම කියන්නේ ඕකට තමයි. දැන් මේ ළඟදි මට මං හිතන්නේ විදේශගතව ඉඳලා ආපු කෙනෙක් වෙන්න ධර්ම ශ්‍රවණය කළා දුරකථනයෙන් කතා කරලා කියනවා හරි ලස්සන වචනයක් ඒක. ස්වාමීනි මට කොතරම් පහර දුන්නත් දන්නේ නැහැ මගේ හිතේ තියෙන ಜಾති වලින්. ඒ කියන්නේ ඒ කියන්නේ ඇගේ ජීවිතේ තියෙන ප්‍රශ්න වලින් හිතට ආපුවම ඈට පහර දෙනවා කියලා ඒ කියන්නේ. පහර දෙන්නේ කවුරුත් නෙමෙයි. තමන්ගේම හිත ඇතුලේ තියෙන ලෝභය, ද්වේෂය, මෝහය. දැන් ඔය බණ ටිකක් අහලා තේරුම් අරගෙන මම දැන් කරන්නේ මොකුත් නොකර ඉන්න හදන එක. පහර දෙනවා තමයි නමුත් විසඳන්න. ඊට පස්සේ මම ඉස්සරහට තියන්නේ නැත්නම් ටිකකින් මේක අහිමි වෙනවා. සංසුන් වෙලා යනවා. නමුත් අර දිත්තේ තුල සිදුවෙන්නේ මොකද්ද? ඉස්සරහට තියෙන එක. මම හොඳ වැඩක් කරන්නම්කෝ කියන එකේ තේරුම අනාගතයට තියෙනවා කියන එකනේ. ඒක සිංහල භාෂාවෙන් මම ඒ කිව්වේ ඔබ ලබන ජය තුල පරාජය නම් ජයග්‍රහණයෙන් කෙලවර කරගන්න දේශපාලන පරාජය විශේෂයේදී තමන් රිදුම් කෑවා නම් පරාජිතෙක් වශයෙන් දිනන මොහොත දක්වා ඉන්නවා දිනපු කෙනා පරාජය කරන්න තහුට රිදවන්න. මෙන්න මේ විදිහට මේ අරමුණ තුල අනාගතයට තැබීම තමයි දිත්තේ කියන්නේ. ඒ නිසාමයි පැවැත්මක් තියෙන්නේ. ඒ මොහොතේ දිත්තයක් කරගන්න නැතුව ඉන්න පුළුවන් නම් අපට අතීතයෙන් ඇවිදින් වර්තමානයේ මේ පහර දීම සිදු වෙන්න පුළුවන්. පහර දීම කියන්නේ ලෝභයෙන්, ද්වේෂයෙන්, මොහෙන් හිත යතුන රිදීමට. නමුත් ඒක මේක කලබල නොවී ඉන්නවා නම් අනාගතයේ තව සැරයක් රිදවන්න ඉතුරු නොවී මේක නොදැනෙන්න අවසන් වෙලා යනවා. දැනගෙන අවසන් කරන්න බෑ. ඒක අනාගතයට ඉතුරු නොකර අවසන් වීමක් සිදු වෙනවා. තේරෙවි විනාඩි කිහිපයක් යනකොට දැන් ඒක දන්නේම නැතුව නැති වුණා නේද කියලා. මේකට කියන්නේ සමීපව අරමුණ දෙස බලනවායි කියලා. වෙන මොකුත් කරන්න කියලා නෑ. මොකුත් කරන්නේ නැතුව ඉන්න. දැන් කරනවා කියන්නේ මොකද්ද? වෛර කරනවා. ලෝභ කරනවා. ඊර්ෂ්‍යා කරනවා. දැන් බුදුන් වහන්සේ වදාරන්නේ අවේරේ නච සම්මන්ති අක්කෝදේන ජිනේ කෝදං ක්‍රෝධ නොකිරීම, වෛර නොකිරීම. නොකිරීම කියන්නේ මොකද්ද? වචනයක් පාවිච්චි කරන්නේ නැතුව ඉන්නවද නැත්නම් පහර දෙන්න ආයුධයක් ගන්න නැතුව ඉන්නවා කියන එකද? නෑ. අර මම හොඳ වැඩක් කරන්නම්කෝ කියලා ද්විත්වයක් සමග අනාගතයට තියෙන එක නවත්තලා නිහඬව හිටපුවාම ඒ නිහඬ වීමේදී අනාගත ඵලයක් උපදින්න හේතුවක් ඉතුරු නොකර අවසන් වෙනවා. අන්න එතකොට මොකද වෙන්නේ? මේ කියපු බුදුන් වහන්සේ වදාළ පරිදි ඒකෝ වෙනවා. මුත්‍ක තියාගන්න. මාරයා පරදිනවා. ඒ දෙවෙනි කාරණාව. මේ සඳහා ූපකට්ටෝ කියන කතනින් පෙන්නනවා තවත් පොඩි කාරණාවක්. අපට පිරිසක් වශයෙන් එකතු වෙලා කෙනෙකුට තියෙනවා භික්ෂුන් වහන්සේලා අතර නම් ඝන සංඝනිකාය කියලා. ඔබ අතර නම් ඉතින් ඔකට අල්ලාප සල්ලාප කියලා කියනවා. මේ අල්ලාප සල්ලාපේදී මොකද වෙන්නේ? ඇලෙන්නත් පුළුවන්, ගැටෙන්නත් පුළුවන්. මේ ඇලීම ගැටීම දෙකම මොකද වෙන්නේ? ඒතං බයං ආයති පෙක්ඛමානෝ. ඒතං ආයති භවය කියන්නේ ඊළඟ ජීවිතය සඳහා පාරක් හදලා දෙනවා. ඒකට බය නම්. ඒකට බය ඇති කරගන්න කියලා තියෙන්නේ.
නමුත් මේ ඇලීමත් ගැටීමත් දෙකම මොකද කරන්නේ? ද්විත්වයක් සමග සම්බන්ධ නිසා අනාගතයක් හදලා දෙනවා. ඒ නිසා මේ අනවශ්‍ය කාරණා සම්බන්ධයෙන් මෙසේ කටයුතු කරන්නට පිරිසක් වශයෙන් එකතු වී රාජකථා චෝර කතා වලට අදාළ මාතෘකා ඔස්සේ කතා කිරීම බාධාවක්. ඔය උත්තරීතර හුදකලාව තේරුම් ගත්ත බොහෝ දෙනා අනවශ්‍ය කතා බහට ඒවට අදහස් දක්වන්නට තමන්ගේ අදහස් එලිපත් කරගෙන යන්නේ නැහැ. වැඩක් නැහැ. තමන්ට අදහසක් තියෙනවා ඒක කිව්වට පිළිගන්නේ නැත්නම් නොකිය නිකන් ඉන්න පම කරදරයක් නෑ. අන්න එහෙම මේ පිරිසෙන් වෙන් වෙන්න කියන එකකුත් තියෙනවා මේකේ. අතන හිත ඇතුළත හුදකලා වීමක්, දෙවනුව අනවශ්‍ය කාරණා ගොඩක් වැඩි කර ගැනීමෙන් වෙන් වෙන එක. රූපකට්ටෝ. සාමාන්‍යයෙන් මම මේක දැකලා තියෙන හැටි කියන්නම්. මේ සමාජයේ යම් යම් මූර්තීන් ඇති කරගත්තම රාජකාරී බහුල වෙනවා. වෛද්‍යවරයාට, උපදිසාපතිවරයාට, දිසාපතිවරයාට, එහෙම නැත්නම් ලේකම්වරයාට එන ලියුම් කියුම් සංඛ්‍යාව අස්සම් කරන්නම දවස මදි. කාර්ය බහුලත්වයේ මේ ගමන යන්න බාධාවක්, අවධානය යොමු කරන්න වෙලාවක් නැහැ. ඒ නිසා වැඩ වැඩි වෙන තරමට ධර්මයෙන් ඈත් යන එක වෙන්නේ. ඒ නිසා වැඩ නම් සීමා කර ගන්න ඕන තමයි මේ සඳහා යන්න ඕන නම්. වැඩ අතහරින්න කෙනෙක් එකෙන් කියවෙන්නේ නැහැ. අර අනවශ්‍ය ගැටුම් ඇති වෙන ස්වභාවය අඩු කරගන්න ඕන තම තමන්ට අවශ්‍ය පරිදි ජීවිතය සකස් කර ගැනීමෙන්. මේකට කියනවා උපකට්ටෝ කියන එක. පිරිසෙන් වෙන් වෙනවා කියන එකේ තේරුම ඒකයි. අර බහුතර සංඛ්‍යාවක් එක්කලා සාකච්ඡාවේදී ඒවට අදාළ මාතෘකාව ඔස්සේ කතා කරමින් තමන් අර ද්විත්වයට අහු වෙන්න පුළුවන්. අපමත්තෝ කියලා කියනවා. ඔය අරමුණ මගේ ආත්මකට ගැනීමෙන් අනාගතයට උපදින්න හේතුවක් ඉතුරුකට අවසන් වීම පමත්තෝ. ඕක තමයි බුදුදහමේ ප්‍රමාදය කියලා කියන්නේ. ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් තණ්හා උපාදාන බව අවිද්‍යා සංඛාර වීම ප්‍රමාදය. ඒක නොවනවට අපමත්තෝ කියනවා. මතක තබා ගන්න. ආතාපි කියන වචනේ පෙන්වන්නේ අපට බණ තේරෙන්න ඉස්පෙළ ඇති කරගත්තා වූ අදහස් ටිකක් තියෙනවා නම් මේක ඇසේ කනේ නාසයේ දිවේ කයේ වෙසක් උත්සවයේ පොසොන් උත්සවයේ දේශපාලනයේ ওই තාල එනවා. එවිදින් අර පාරම්පරික පුරුද්ද කරපු පුරුද්ද ආදි වශයෙන් තර්ජන කරමින් මේක කරන්නම කියලා කියනවා. අනේ අපි කොහොමද මේවා නවත්තන්නේ? බරපුරෙන් ආපු දේවල් නේ. කියලා. අර වැරදි දේ පවා අපහු කරන්න පළඹවනවා. නමුත් මෙන්න මෙතන ක්ලේශ ධර්මයන්ට වසඟ නොවි ඒක වැරැද්දක් නම් පරපුරින් ආවා කියලා නොකරන්න දැනගන්න ඕන. ඒකෙන් Tamanට අනාගතයේ සිදුවෙන්නේ සසරට තැබීමක් නම් ඒක නොකර ඉන්න ඕන. ඒ නිසා හිත තර්ජනය කරලා කියාවි බැනපන් ගහපන් පලිගනින් එකට කරපන්. එහෙම නැත්නම් දේවාලයකට ගිහින් මොනවද ඒවට අදාළ දේවල් තියෙන්නේ කරන්න දේවල් කරන්න කියලා. අන්න ඒක නොකරනවට තමයි මේ ආතාපි කියලා කියන්නේ. කෙලස් තවනවා. ඒක තුළින් අනාගතයක් හදන්නයි හදන්නේ අපි. සසරට බන්ධන්නයි මායя හදන්නේ. ප්‍රතික්‍රියා දැක්වීම කියන්නේම අපිව සසරට බන්ධන මායяගේ වැඩක්. ප්‍රතික්‍රියා නොදැක්වීමට දැඩි වෙහෙසක් දරන්න වෙනවා. ඒක තමයි අර තර්ජනය කරනවා පහර දෙනවා කියන්නේ සිතට. දැන් අද වේදනාවක් දැනෙනවා සිතට. එතකොට කියනවා මේක නිදහස් වෙන්න මොනවා හරි මුදාහැරීමක් කරන්න කියලා. නමුත් ඒක තමයි වීරියෙන් යුක්තව ඉන්න වෙනවා නොකර. ආතාපි. තව එක වචනයක් තියෙනවා. පහිතත්තෝ විහෙරෙය්‍යන්ති. මේක ඉතින් සිංහලට පරිවර්තනය කරද්දී ධර්මයට දීපුදා කියලා හැමත් සමහර පොත්වල ලියලා තියෙනවා. එච්චර කලබල වෙන්න ඕන නැහැ. පහිත අත්තෝ කියන පාලි පද දෙක තේ හොයා ගන්න. අත්තෝ කියන්නේ තමා කියන එක. පහිත කියන්නේ බැහැර කරනවා කියන එක. ඔච්චර ලොකු දෙයක් ඕකේ නැහැ. මමත්වයේ බැහැර කරන්න. ඒ මමත්වෙන් ගත්තාම තමයි ගහන්න බනින්න කපන්න කොටන්න එකට කරන්න යන්නේ. මට මොක පාඩුවක් සිදු වුණා, මදිකමක් සිදු වුණා. මේක ලේසියෙන් අරින්න හොඳ නැහැ. මේකට ඇක්ෂන් එකක් ගන්න ඕන තමයි සමාජයේ තියෙන වචන. මම භාවිත කරන්නේ නැති වුණා. එතකොට ඒකට වර්තමාන මොහොත නොයනකොට එතකොට එහෙනම් එතන පාවිච්චි වෙන්නේ මොකද්ද? මමත්වෙන් ගත්තොත් එහෙම සංස්කාරයන්ගේ නිත්සකාත්මය නැත්තම් මම මගේ ආත්මකට ගැනීම බලපානවා. එතකොට ධර්මයේ නෙවෙයිනේ ඒක. හොඳයි සංස්කාරයන්ගේ අනිදුක්ඛානාත්මයට පාවිච්චි කරනවායි ධර්මයේ නෙවෙයිද? එහෙනම් අර බුදුන් වහන්සේ වදාළ මමත්වයෙන් නොගැනීමට තමයි සංස්කාරයන් අනිදුක්ඛානාත් වශයෙන් බලනවා කියන්නේ. එහෙම බලනකොට ධර්මයේ සරණ කර ගන්නවා මායයෙන් මිදෙන්න. අනාගත ඵලයක් උපදින්න තියෙන හේතුව අර මම් පෙන්නපු තණ්හා උපාදාන බව අවිද්‍යා සංකාර වෙන්න නොදී තණ්හා නැත්නම් උපාදාන නැහැ උපාදත්නම් බව නැහැ නැත්නම් ඒක නිසා ජාති මරණ නැති වෙනකොට මොහොතින් මොහොත විද්‍යාවේ මුක්තියටපත් වෙනවා.
දැන් එතකොට මාර පරාජයනේ. මේ මාරයා තේරුම් අරගෙන තම තමන් ඇසේ කනේ නාසයේ දිවේ කයේදී නින්ද හැරෙන විට හැමතැනකදීම පරාජය කරන්න එම්බිල් කරගත්ත එළඹ යොදාගත්ත සිහියක් තිබෙනවා නම් ඒ තමයි ප්‍රතිපත්ති පූජාවෙන් බුදුන් පිදීම. ඒ තමයි ධර්මයේ සරණ. එබැවින් මට ලැබී තිබෙන කාලය උදව් කරගෙන මම ඔන්න මේ සූත්‍ර දේශනා 10ක අයිති පළවෙනි මාරයා. තවත් තියෙනවා. දැන් මෙතන කතා කළේ ඇස කන නාසය දිවකය ඒ ටිකයි මාරයා. ඒ කියන්නේ අපේ ප්‍රසාද හයට හම්බ වෙන චෛතසික පැත්ත. බාහිර අරමුණු පැත්ත නෙමෙයි අපි ගත්තේ. ඔක තව ටිකක් කියනවා නම් සිතයි මව කුසේ පවතින්නේ. ඒක බාහිරට විවෘත වෙලා නැහැ. ආවට පස්සේ තමයි පස් දොරින් ලෝකෙට විවෘත වෙන්නේ. විවෘතුණෙන් පස්සේ සිත රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා වශයෙන් 6කට බෙදෙනවා. සිත තමයි මේ තණ්හා 6කට බෙදෙන්නේ. තේරුම් ගන්න. ඒක තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවා නම් ආපහු හිත හික්මවා ගැනීම කියලා කියන්නේ 6ට බෙදාගත් එක අතහැරෙන එකට. එතකොට ඊට පස්සේ ඒකෝ කියන තැනට ඒවි. නැත්නම් එතන ඔය ද්විත්වයක් තුළ ඇතිවෙන්නා වූ ගැටීම නැතුවම තියෙනා වූ සැනසීමට උත්තරීතර හුදකලාව කියලාත් කියනවා. තව වචනිකුත් කියනවා ඉතින්. සැනසෙල්ල ඉන්න පුළුවන් කියන එක. ඒක තේරෙනකොට ඒකට බොහෝ කැමති වෙනවා පිරිස. මෙච්චර සැනසෙල්ලක් ජීවිතයේ තිබියදී නේද අපි මේ ගිනි ගොඩකට මැද වෙලා ඉන්නේ කියලා. ඒ නිසා මේ ගිනි ගොඩෙන් මැදෙන්නට බුදුරජාණන් වහන්සේ වදාළ මේ මාර පරාජය තේරුම් ගත්ත අයට කරන්න පුළුවන්. ධම්මස පාදා ගැනීම සඳහා ඔබ හැම දිනාට මෙම කරුණ පැහැදිලි කිරීම හේතු වාසනා වේවායි කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනා කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. අද මෙම ධර්මදේශනාව දේශනා කරවා ගැනීම සඳහා සහභාගීත්වයේ සමග අනුග්‍රහක දායකත්වයේ දරනු ලබනවා සුමිත් ගම්ලත් මහතා, දිස්නා ශ්‍රියානි මහත්මිය ඇතුළු දූදරු පිරිස විසින්. ඔවුන් අරමුණු කරන කාරණාවලදී 2021 මැයි මාස 7 වන දිනට පරලෝසෙපත් වී වසර 2ක් සපිරෙන්නා වූ පුංචි නෝනා සේනානායක ආදරණීය මෑණියන් සහ ජී.ඒ. සුමතිපාල ආදරණීය පියාණන්, එංගනෝනා අමරසිංහ ආදරණීය සුදු අම්මා ඇතුළු 4 වර්ගයේ සියලුම ඥාතීන් ගෞරවයෙන් සිහිපත් කරනවා. ධර්මදේශනා කරන්නා උතුම් දේශකින් වහන්සේ ඇතුළුව සකල ලෝකවාසී සෑම සියලු දෙනාටත් මේ උතුම් ධර්මදේශනය සවන් දෙන සෑම සියලු දෙනාටත් වහවහ නිර්වාණාවබෝධය කර ගැනීමට මෙම උතුම් ධර්ම දානයෙන් ජනිත වන්නා වූ කුසල කර්ම හේතු ආසනාව වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. පරලෝසෙපත් ඥාතීන්ට පින් දෙන්න කරපු ධර්ම දේශනාවක් නෙවෙයි කියන එකත් මතක තියාගන්න. ඔවුන් ගෞරවයෙන් සිහිපත් කරලා තිබෙනවා. ඔවුන්ටත් ප්‍රාර්ථනා කරලා තින්නෙවීම. සියලු දෙනා මේ මොහොතේ පටන් උතුම් නිවනින් සැනසීම සඳහා මාර්ගය ගන්නට සියලු දෙනාට හැකියාව ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනු ලබනවා. නිසා මම මතක් කරන සමාජයට ඕනෑම පුණ්‍ය කර්මයක් කරලා අවසානයේදී ඔබ ඉමිනා පුණ්‍ය කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතෝ යාව නිබ්බාන පත්‍තියා කියන්නේ ඉදන් මේ පුණ්‍ය කම්මං ආසවක්ඛ්‍යා වහං හෝතු සබ්බ දුක්ඛා පමුංචතේ කියලා කටපාඩමට කියන්නේ ඇයි කියලා හැමෝම හොයලා බලන්න. ඒක තමයි අපේ ප්‍රාර්ථනාව යුත්තේ කියන එක තේරුම් ගන්න. එබැවින් අනුග්‍රහක දායකත්වයේ දරා ධර්මදේශනාව කරවා ගැනීමෙන් ධර්මස්සවණය තුළ ධර්ම දානමේ ආනිසංසයක් සිදු කරගත්තා. ඔවුන්ගේ පරලෝසෙපත්තන්ට එදෙනා ඥාතීන්ට පරලෝ ජීවිතෙන් ආපහු මිනිස් ජීවිතයක් ලබා ගන්නට ලැබී ඒ ජීවිතවලදී සද්ධර්මයේ වටහාගෙන සංසාර ගමන කෙලවර කරන්නට අවශ්‍ය අවබෝධය ලබා ගන්නටත් හේතු වාසනා වේවා. අනුග්‍රහක බෞතුන් වශයෙන් කටයුතු කරන්නා ඔබ හැම දිනාටත් මේ සද්ධර්මයේ වටහා ගන්නට ලැබීම තුලින් මෙලොව වශයෙන්ම මේ මොහොතේදීම මේ මාර පරාජයට මුහුණ දෙන්න අවශ්‍ය අවබෝධය ලබාගෙන ගෞතම සාසනය තුළ සකල දුක්ඛයන්ගේ නිමාව කරා ළඟා වෙන්නට මෙම ධර්ම දානමය පුණ්‍ය කර්මය අවබෝධයේ හේතු වාසනා වේවා. හැමෝම සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව හැම දිනාටම තෙරුවන් සරණයි. සරණ දේශක්ඛයෝ